නිල රජිනී මාලිනී ෆොන්සේකා මහත්මියගේ දේහයට ගෞරව කිරීම සඳහා ලංකාවේ සිව් කොනින්ම ජනයා මේ වෙද්දී ජාතික චිත්‍රපට සංස්ථාවට එකතු වෙමින් පවතිනවා. ඒ ඇය හම්බ කෙරූ වත්කමයි. ඒ වගේම අතිවිශාල කලාකරුවන් පිරිසක්ද මේ අවස්ථාවට සහභාගී වෙනවා. ඉතින් කලා ලෝකේ ඉන්න බහුතරයක් දෙනාට ඇයගේ වියෝව දරා ගන්න බැහැ. ඒ වියෝව ගැන හිතා ගන්නවත් බැහැ. මේ විදිහට අවසන් ගෞරව දක්වන්න ජනගඟ ඇදී එන ඒ අවස්ථාවේ නොවිය යුතු දෙයක් සිදු වුණා. ඒ එක අහම්බෙන් කැමරා කාචයේ සඳහන් වෙන්න සිදුවීමකි. එතන හිටපු නිර්දා උයන්හේවා වයසක අම්මෙක්ව අතින් තල්ලු කරනවා. ඒ ඇයට දේහය ඉදිරිපිටට ඇවිත් ගෞරව කරන්න අවශ්‍ය නිසා. හැබැයි ඇය මාලනියට ආචාර දක්වන්නෙත් ඕනාවට එපාවට වගේ. ඉතින් මේ අවස්ථාව ඇහෙන් දැකපු විශාල පිරිසක් කියන්නේ මේ ඉන්නේ ලංකාවේ ප්‍රසිද්ධ නිළියක් කියලයි. ඉතින් ඇය කවුද කියලා හරියටම අඳුරගන්න බැරි වුණත් මේ කරපු වැඩේ කිසි කෙනෙක් අනුමත කරන්නේ නැහැ. ඉතින් ඒ අවස්ථාවේ සිදු වුණු සිදුවීම කැමරා කාචයේ මෙසේ සටහන් වෙලා තියෙනවා.